ආයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ ලසි ප්‍රෝ YouTube channel එකත් එක්ක. අද මම කතා කරන්න යන්නේ කොහොමද Windows 11 download කරගන්න කියලා. මම කලින් ඔයගොල්ලන්ට Windows 11 මොන වගේ PC වලට දාන්න පුළුවන් වෙන්නේ කියලා කියලා දුන්නා. ඒ වගේම මම ආයි කියලා දුන්නා 2GB RAM එකට කොහොමද Windows 11 install කරගන්න කියලා. අපි බලමු Windows 11 කොහොමද download කරගන්න කියලා. පළවෙනියට ඔයගොල්ලෝ අපේ YouTube channel එක subscribe කරන්න. මොකද අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරියලෝනේ අපි දැන් වීඩියෝ එකට ආවා. දැන් අපි බලමු කොහොමද Windows 11 download කරලා boot කරන්න කියලා. දැන් මම ඔකට description එකේ දාලා තියෙන link එක මේක copy කරලා එන්න කරන්න. එන්න කරලා පස්සේ තමයි ඔකට mega කියන net එකට ගිහිල්ලා මේක download වෙනවා. ඔකට පේන මේ වගේ ඉරක් යනවා මේක download වෙනවා කියන්නේ මේක අස්තෙන් ගිහිල්ලා තමයි අපි download කරගන්න තියෙන්නේ. මේක අපි ටිකක් වෙලා ගියාට පස්සේ ඔකට පේයි මේක මෙන්න වගේ website එකකට යනවා මේ තියෙන්නේ Windows 11. අද අපි මේ Windows 11 එක download කරන හැටි බලමු. ඊට පස්සේ boot කරන හැටි බලමු. දැන් මෙතන ඔකට පේනවා download කියලා බටන් එකක් තියෙනවා යාළුවනේ. මෙතනින් ඔකට download කරගන්න තියෙන්නේ. ඔකට පේනවා යාළුවනේ මේ continue download ඔකට දෙන්න ඕනේ. දුන්නා ගමන් මෙතන installation කියලා වැටෙනවා. ඊට පස්සේ ටිකක් වෙලා ගියාම යාළුවනේ මෙතන ඔකට pay download වෙනවා. මේක download කරන්න වෙන්නේ මම download කරලා තින්නම් මේක download කරන්නේ. අපි දැන් කොහොමද බලමු boot කරන්න කියලා බලමු Windows එක. ඊට පස්සේ අපිට ඔකට මෙන්න වගේ net එකක් තියෙනවා Rufus කියලා. මේ net එකේ link එක මම description එකේ දාන්නම්. මේකේ ඔකට යන්න. මේකෙන් මේක මෙන්න මෙතන මේ click කරලා ඔකට Windows 11 එක download කරගන්න. මේ Windows 11 boot කරන Rufus එක download කරගන්න. අපි දැන් යා වීඩියෝ එකට ඒක download කරලා පස්සේ ඔකට පේන්නේ මෙන්න මෙහෙම app එක පේනවා. මේක උඩ double click කරලා මේ Windows මේ 11 එක ගන්න එක මේ extract කරන ගමු. මම මෙතනදී වෙන Windows 11 එක පොඩි Windows 11 එක extract කරන්න මොකද කාලෙම දින්දා. ඔකට ටිකක් pen එකක් තියෙනවා යාළුවනේ boot කරන්න. මේ තියෙන මයි ගාව තියෙන pen එක ඔකට පේනවා. මම මේ pen එක සාර්ථක විදිහට boot මේ PC එකට use කරනවා දැන් මේ pen එක. හරි යාළුවනේ දැන් මම pen එක ගහගත්තා මේ PC එකට ගහගත්තා. දැන් මෙතන ඔකට මෙතන select කියන එක උඩ click කරලා වගේ Windows එක ඔයාලට ඕනේ OS Windows එක open කරගන්න. open කරලා පස්සේ මේ ඔකට ටික තියෙනම මේ Windows එකේ details ටික එනවා. මෙතන ඔකට පේනවා මෙතන තමයි වැදගත්ම දේ ඔකට කරන්න ඕනේ. මොකද මෙතන වැරදුනොත් ඔකට ඉවරයි. ඔයාගේ PC එක GPT නම් GPT දාන්න MBR නම් MBR දාන්න. ඔයාට ඒක හොයාගන්න ක්‍රමයක් තියෙනවා. ඔයා මේක හොයාගන්න තේරෙන්නේ නැත්නම් ඔකට GPT කියන එක ක්ලික් කරලා start කරලා බලන්න restart කරලා Windows එක වැදෙනවද කියලා. ඒක වැදුනේ නැත්නම් ඔයා අනිවාර්යෙන් MBR ගන්න. ඒක අනිවාර්යෙන් Windows එක වැදෙනවා. ඊට පස්සේ මේක කරාට පස්සේ ඔකට පේනවා මේ BIOS ඒවා ඔක්කොම හැදිලා ආයෙ වෙනස් කරන්න බෑ. මෙතන OS එක ඔකට කොයි වෙලාවෙත් 80ම දාලා තියෙනවා. ඒ වගේ තමයි මේ Windows label එක. ඒ වගේම මෙන්න මේ NTFS කියන්නේ මේ file system එක. ඒකත් ඒ විදිහෙම තියලා මෙතන 4090 තියන්න. මේ pass එකකට ඔකට වෙනස් කරන්න බෑ. මේ pass එක කියන්නේ මේ ඔක්කොම හැදලා තියෙන්නේ වෙනස් කරන්න. ඒ තරම් මේ Rufus එක වෙනස්. ඕන මෙතන start කියන උඩ click කරලා මේක okay කරලා Windows 11 එක ඔකට start කරපුවම මොකද my pen එකට මම කලින් boot කරලා තියෙන හින්දා මේ මෙහෙම එකක් වටින්නේ. ඔකට okay කරපුවම ඔකට Windows 11 එක මම පොඩි ඉරක් ගිහිල්ලා වෙලා ඔකටට download කරගන්න පුළුවන්. හරියන යාළුවනේ අපි අද කතා කරේ Windows 11 download කරලා කොහොමද pen එකකට boot කරන්න කියලා. එහෙනම් යාළුවනේ ඔකටට අපි මේ වගේ තව වීඩියෝ ගොඩාක් ගෙන දෙනවා. අනිවාර්යෙන් අපේ ලසි ප්‍රෝ YouTube channel යට තියෙන රතු පාට subscribe button එක බලලා click කරලා පොඩි දායකත්වයක් ලබා දෙන්න. ගන්න ඔකටට click කර ගමන් අපිට පොඩි දායකත්වයක් ලැබෙනවා. වීඩියෝ බලලා නිකන් යන්න බෑ. like එකක් දාන්න. පොඩි like එකක් ඔකට ටික වෙලාවක comment එකක් දාන්න. subscribe පාරක් දාන්න පොඩි වෙලාවක එහෙනම් අපිට පොඩි දායකත්වයක් ලැබෙන්න දෙන්න. ඒ වගේම අපි අලුත් වීඩියෝ එකක් හමු වෙමු. එහෙනම් අපේ ලසි ප්‍රෝ YouTube subscribe කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.